ෆලූඩා. ඔබ කැමතිද මේ රස්නේ දිනවල කූල් ෆලූඩා එකක රසත් විඳින්න? අද අපි ඔබට ෆ්‍රෙෂ් ෆුඩ්.lk වෙතින් පෙන්වන්නේ නිවසේ අමුද්‍රව්‍ය උපයෝගී කරගනිමින් රසවත් ෆලූඩා එකක් සාදා ගන්නා ආකාරයයි. මේ සඳහා කොටුවට කපාගත් මොස් ජෙලි, කසකසා ඇට ස්වල්පයක්, රෝස පැහැ කලරින්, රෝස් එසන්ස්, අයිස් කැට, නැවුම් කිරි සහ සීනි සිරප් ස්වල්පයක්. සීනි සිරප් එකට කලරින්, රෝස් එසන්ස් බිංදු කිහිපයක්, කසකසා සහ මොස් ජෙලි දමා කලවම් කරගන්න. දැන් උස වීදුරුවකට සීනි සිරප් එක දමා එයට නැවුම් කිරි එකතු කරගන්න. එයටම අයිස් කැටද දමා ගන්න. දැන් අපේ කූල්ම කූල් ෆලූඩා එක රස බැලීමට සූදානම්. තවත් රසවත් අත්දැකීමක් විඳ ගැනීම සඳහා www.freshfood.lk වෙතින් අප සමග එකතු වන්න. සුබ දවසක්.